ඔබ නිදන්න, ඔබ නිදන්න. සුවෙන් සැතපිලා කිරි චුට්ටක් මං ගන්නම් ඔබට ලං වෙලා. මං හිතුවා ඔයා අම්මා කෙනෙක් කියලා. නෑ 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 නෑ. මේ වගේ පණ පිටින් සතුන්ව කන්නේ නෑ. ඔයා යන්න. ඉක්මන් කරලා පියාඹලා ඈතට යන්න. ඔයාට පියාඹන්න බැයිද පැටියෝ? ඈ? අනේ පුතේ. ඇයි ඇස් පේන්නේ නැද්ද? නෑ දුවේ. මට ඕනේ හැමදේම ඔයත් එක්ක බෙදා ගන්න. හරියට ඇඟේ ඉන්න මැක්කෝ වගේ. ඇහේ තියෙන දියසෙවණ වගේ. පුළුවන්ද මගේම වෙන්න හැමදාටම? අපේ සම්බන්ධය ඉවරයි. මොකක්? මං අපේ අනාගතය ගැනත් හිතුවා. අපේ වෙඩින් එක, අපි දෙන්නගේ බබාලා, අම්මා, අපි දෙන්නගේ මිනි වළවල්. හරි, සද්දේ නෑ කියන්නේ ප්‍රශ්න ඉවරයි. යන් ආපහු ඒවා එන්නේ නෑ. ඒක තමයි එන්න තිබුණු අන්තිම එක.